දැන් මේ විදිහටම කහපාට කායක නිර්මාණය කරලා x127ක් හා y350ක් වෙන තැනින් තියන්න යන්නේ. මම sprites ක්ලික් කරනවා. නැවත මම දැන් make new sprite block එක මේ විදිහට drag කරනවා. දැන් මේ පුංචි තලයේ ක්ලික් කරලා කහපාට කායක තියදුවා. ඊළඟට මම make new sprite add block එක ඉදිරියේ තියෙන location block එක delete කරනවා. දැන් නැවත locations ක්ලික් කරලා location x5 block එක මේ විදිහට drag කරනවා. දැන් x තියෙන තැන අපි 127ක් කියලා ටයිප් කරනවා. y තියෙන තැන 350ක් කියලා ටයිප් කරනවා. දැන් මේ කාර්යයේ ප්‍රමාණය 70ක් විදිහට සකස් කරනවා. මම sprites ක්ලික් කරනවා. දැන් set size to block එක මේ විදිහට drag කරනවා. දැන් මේ පුංචි තලයේ ක්ලික් කරලා කහ කාර්යය තේරුවා. මෙතන මම 70 කියලා ටයිප් කරනවා. කහ කාර්යය දකුණට ගමන් කරන නිසා අපි ඒ විධානය සකස් කරමු. මුලින්ම behaviors ක්ලික් කරන්න. sprite begins block එක set size to block එක පහළට drag කරන්න. දැන් මේ පුංචි ඊතලයේ ක්ලික් කරලා කහ කාර්යය තෝරන්න. දැන් නැවත behaviors ක්ලික් කරන්න. දැන් behaviors ක්ලික් කරලා moving south and loop block එක begins ඉදිරියට drag කරන්න.